සුබ දවසක් සියලු දෙනාටම. සිංහ ලග්න ඔයා ගැන තමයි අද කතා කරන්න යන්නේ. සිංහ ලග්න ඔයාලට විශේෂ ලක්ෂණ ටිකක් තියෙනවා. ඔයා මේක අනිවාර්යෙන් බලන්න. බලලා ඔයාගේ හැංගිලා තියෙන ලක්ෂණ එළියට ගන්න. රාශි චක්‍රයේ සිංහ ලග්නයෙන් උපන් ග්‍රහ ලොවේ ශ්‍රේෂ්ඨතමයා සිංහ ලග්න හිමි ඔබයි. එඩිතර බවෙන් ප්‍රමුඛව සිටින කොට්ඨාසයක්. ඒ වගේම ඔවුන් ළඟ ප්‍රබල ආරක්ෂාවක් තියෙනවා. සිංහ ලග්න හිමි පෙම්වතුන් ඉන්න පෙම්වතියන් හරිම වාසනාවන්තයි. ඔවුන් ගාව හොඳ ආරක්ෂාවක් තියෙනවා. ඒ වගේම සිංහ ලග්න හිමියන් අවංක භාවයෙන් යුතුයි. ආත්ම විශ්වාසයෙන් යුතු අතර ආත්ම ගෞරවය ගැන බොහෝ සේ සිතයි. ප්‍රශ්නයකට මැදිවන්නේ ඉතාමත් ඉවසීමෙන් සිතා බලාය. සිතා බලා කටයුතු කිරීම මගින් ජයග්‍රහණ ලේසියෙන් ලබා ගනී. නායකත්වය දැරීමට ඉතා සුදුසුයි. ඒ වගේම ලැබුණු නායකත්වය නිසියාකාරව පවත්වා ගැනීමට හා ආරක්ෂා කර ගැනීමේ හැකියාව ඇත. ඕනෑම ස්ථානයක කැපී පෙනෙන හැකියාව ඇත. එබැවින් බොහෝ අවස්ථා හිමි වේ. ගෞරවයට ප්‍රසිද්ධියට කැමැති අතර එලෙසම අන් අයගේ ගෞරවයට පාත්‍ර වේ. තීක්ෂණ බුද්ධියකින් යුතු ඉගෙනීම් කටයුතු වල දක්ෂතා ඇත. අන් අය සමග පැටලීමට යාමට අකමැති අතර කෙනෙකු යටතේ සිටීමටද අකමැතිය. තමාගේම මත අනුව ක්‍රියා කරයි. ආඩම්බර ගතියෙන් හා අහංකාර ගතියෙන් යුතුයි. ඉක්මන් කේන්තිකාරයන් නොවන අතර කේන්ති ගිය විට පාලනයක් නොමැති වේ. මෙම හේතුව නිසා සිත් තැවුල් පවා ඇතිවිය හැක. කෙතරම් ප්‍රශ්න කරදර ආවත් ඒවාට නොසැලී ඉදිරියට යෑමේ හැකියාව ඇත. සිංහ ලග්න හිමි ඔබ දිනලා මිස නොනවතියි. තම ආදරයට ඉතාමත් අවංක වේ. දුන් පොරොන්දු එලෙසම රකී. මොවුන්ගේ විවාහ ජීවිතයද ඉතාමත් හොඳින් සාර්ථක වන අතර පින්වන්ත දරුවන්ද බිහි වේ. සිංහ ලග්න හිමි ඔබ සිංහයෙකු මෙන් ඉතාමත් එඩිතරය.